AF method. AF method වර්ග හතරක් තියෙනවා. Tracking, spot AF, one point AF, zone AF. මේවා එකිනෙකින් සිලෙක්ට් කරන්නේ ෂූටිං සෙටින් වල AF method select කර මේ ඔප්ෂන් හතරෙන් එකක් තෝරා ගන්න. ට්‍රැකින්, මෙහිදී කැමරා විසින් මිනිසුන්ගේ මුහුණ හඳුනාගෙන ෆෝකස් කරගන්න අතර ෆෝකස් කිරීමට ෂටර් බටන් එක භාගයක් ප්‍රෙස් කිරීම AF point එක කොළ පාටට හැරෙනවා. මෙහිදී one point AF එකට වඩා පටු ස්ථානයක් ෆෝකස් කිරීමට තෝරා ගන්නවා. One point AF කැමරාව එක් AF point එකක් ෆෝකස් කිරීමට තෝරා ගන්නවා. AF කියන්නේ ඔටෝ ෆෝකස්. AF point කියන්නේ ෆෝකස් කිරීමට තියෙන පොයින්ට්ස්. සෝන් AF රූපයෙන් පෙනෙන ආකාරයට කැමරාවට ආසන්නම වස්තුව හා පුද්ගලයන්ගේ මුහුණු සහ පුළුල් ප්‍රදේශයක් ෆෝකස් කිරීමට තෝරා ගන්නවා. Spot AF, one point AF, zone AF මේ ෆෝකසින් මෝඩ් තුනේදීම ෆෝකසින් පොයින්ට් එක මැනුවලි ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. AF point selection button එක ප්‍රෙස් කරලා ඇරෝ කී මගින් අදාළ ෆෝකස් පොයින්ට් එක සිලෙක්ට් කරනවා. Eye detection, face tracking select කර තිබෙන විටදී ඔබට යම් පුද්ගලයෙකුගේ ඇස් ෆෝකස් වෙන විදියට සැකසිය හැකියි. Continuous AF shutter එක භාගයක් ප්‍රෙස් කළ විට ක්ෂණිකව ෆෝකස් වීමට මෙමගින් හැකි වෙයි. ෆෝකස් මෝඩ්, ෆෝකස් කරන මෝඩ් එක කැමති පරිදි සිලෙක්ට් කළ හැකි. AF සහ MF විදියට. AF කියන්නේ ඔටෝ ෆෝකස්, MF කියන්නේ මැනුවල් ෆෝකස්..